Hello everyone. දැන් අද ප්‍රශ්නය ආයෙත් අපේ WhatsApp group keshatransplant family ඒකේ අහපු ප්‍රශ්නයක්. ඒකේ ඉන්නේ අපේ කෙසෙඩු clients. ගෲප් දෙස් ගන්න එතනින්. කෙස් ටික වැවෙන කාලේ මුළු මාස 6 විතර අපි ඒගොල්ලෝ ඒ WhatsApp group එකට ඇඩ් කරලා තියා ගන්නවා. ඒතර දැන් 300 ගාණක් ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ට උපදෙස් දෙනවා. තමයි channel එක තියාගෙන ඉන්නේ. So දැන් මේ මෙතන අහන ප්‍රශ්නේ රැවුල හිටුවට පස්සේ beard serum එක කොච්චර කාලයක් ගන්න ඕනද? දැන් මේ මොකද්ද මේ beard serum? beard serum එක තියෙන්නේ දැන් අපි යම් රැවුලේ අඩුවක් තියෙනවා අපි ඒක ආයෙත් නිර්මාණය කරලා ඒ කෙස් නෙල්න අවශ්‍ය ප්‍රදේශවලට ඒක වැවෙනවා. ඒතකොට අපිට කනකමට ලස්සනට Tamanට ඕන විදිහට ඕන ඩිසයින් එකකට රැවුල අරන් දෙන්න පුළුවන්. ඒතර ඒක වවන්නත් පුළුවන්, ඒක කොට කරලා තියාගන්නත් පුළුවන්. ඒක Tamanට ඕන විදිහට ඒ රැවුල ආයෙත් ගන්න පුළුවන්. මොකද මේ දවස්වල අතන ලස්සන රැවුලක් තියෙන එක ලොකු විලාසිතාවක් කියලා මුගක් තරුණ කට්ටිය ලොකුවට රැවුල් වාගෙන තියෙන ලස්සන රැවුල් දවල් තියෙනවා. ඉතින් අර සමහරගේ රැවුල් දාවෙන්න සිද්ධියක් තියෙනවා. ඉතින් ඒකට තමයි මේ රැවුල් හිටවන්නේ. හැබැයි ඉතින් තියෙන කෙසුත් ගණකම කරන්න තව ක්‍රමයක් තියෙනවා. ඒ බෙහෙතක් තියෙනවා. ඒ සීරම් එක තමයි අපි ඒ දෙන්නේ. ඒක පිටරටත් ගන්න තියෙනවා. ලංකාවේ නම් අපිට විතරයි තියෙන්නේ අපි දන්න විදියට. අනිත් ආයතන වල නැහැ. මේ බියඩ් සීරම් එක පිටරටින් ගේනවා රුපියල් 50000ක් විතර වෙනවා මාසෙකට. ඉතින් අපෙන් නොමිලේ ඔක්සිජන් එක කරා ට්‍රීට්මන්ට් කරගන්න පුළුවන්. ඉතින් අපෙන් රැවුල හිටවලා තියෙන කෙස් ටික අපි ගණකම කරලා දෙනවා. ඒක ඒ බෙහෙතේ එක අඩංගු ද්‍රාවණයක් මිනොක්සිඩිල්. මේ මිනොක්සිඩිල් රැවුලට ඉතා හොඳයි. හිස කෙස් වලට හොඳ නැහැ. මොකද හිසේ ගෑවම වෙන්නේ අර කාලයක් තිස්සේ ඒක පාවිච්චි කරලා ඒක නැවතුව ගමන් කෙස් ටික ඉක්මනටම හැලනවා. ඉතින් ඒක ඇත්තට හොඳ නැහැ හිසේ කෙස් වලට. නමුත් රැවුලට නම් ඉතා හොඳයි. and ඒකට අමතර විටමින් වර්ග තියෙනවා. කෙස් පෝෂණයට අවශ්‍ය දේවල් තියෙනවා. ඉතින් ඒක ඉතා හොඳ සීරම් එකක්. ඒක හැබැයි දවස් දෙපාරක් පාවිච්චි කරන්න ඕන. ඒක ඇත්ත. ඉතින් උදේට සහ රාත්‍රීට ගාන්න and රැවුල විතරක් ගාන්න හිසේ ගාන්න යන්න එපා. ඉතින් කෙස් සම්බන්ධ උපදෙස් ඕන නම් ඕනලා ගමන් ගන්න. 34% of Colombo district had diabetes, while another one-third had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna, and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න, බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි. Kesha Transplant